සුබ දවසක් මේ අපේ වෙබ් මාස්ටර් වීඩියෝ සීරීස් එකේ තුන්වෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකෙන් අපි කතා කරනවා HTML tag use කරලා කොහොමද list එකක් හදාගන්නේ කියලා. අපි මේ වීඩියෝ එකේ ඩිස්කස් කරනවා unordered list, ordered list, ඒ වගේම description list ගැන. අපි යන් වීඩියෝ එකට. ටියුටෝරියල් විතරමයි. ඉතින් මම මගේ HTML type එකේ ෆයිල් එක මම මගේ text editor එකෙන් open කරගන්නවා. අපි මුලින්ම කතා කරමු unordered list එකක් දාගන්නේ කොහොමද කියලා. unordered list එකක් කියන්නේ මෙන්න මේ වගේ පහලට bullet අපේ list එකේ item ඉස්සරහින් දාගන්න පුළුවන්. මේ වගේ list එකකට අපි unordered list එකක් කියලා කියනවා. මුලින්ම අපි unordered list එකක් දාගද්දි දානවා UL tag එකක් open කරලා close කරගන්නවා. UL tag එක මම open කරගන්නවා. ඊට පස්සේ පහලින් UL tag එක close කරගන්නවා. right. දැන් අපි UL tag එක open කරලා close කරගත්තා. ඊළඟට තියෙන අපිට list tag එක open කරලා close කරගන්න. list tag එක අපි open කරන්න less than symbol එක li කියලා type කරනවා. ඊට පස්සේ greater than symbol එකෙන් open tag එක වහනවා. ඊට පස්සේ මෙතනින්ම ඉස්සරහින් අපි li tag එක close කරගන්නවා. less than symbol එක slash symbol එක ඊට පස්සේ li කියලා type කරලා greater than symbol එක. right. මේ li tag දෙක මැද්දේ තමයි අපේ list එකේ තියෙන list item අපි enter කරගන්නේ. මම මුලින්ම මේකට දාන්නම් YouTube කියලා. ඊට පස්සේ මම මේකට තව item එකක් add කරගන්නවා. ඒකට මම තව li tag එකක් open කරලා close කරගන්නවා. මම මේකට දාන්නම් Facebook කියලා. මම තව list එකක් දාගන්නවා. ඒකටත් මම පෙර ආකාරයෙන්ම li tag එකක් open කරලා close කරගන්නවා. ඊට පස්සේ tag දෙක මැද මම මගේ list එකේ content එක enter කරගන්නවා. මම මේකට දාන්නම් Twitter කියලා. right. අපි දැන් බලමු අපේ result එක කොහොමද කියලා. මම control S shortcut එක use කරලා save කරගන්න මගේ document එක. මම දැන් යනවා මගේ HTML document එක තියෙන path එකට. desktop එකේ project 1 කියන folder එකේ තියෙන මේ තියෙන මගේ HTML document එක. මම දැන් මේක double click කරලා මගේ browser එකෙන් open කරගන්නවා. ඔයාලට පේනවා ඇති මෙතන YouTube කියන එක ඉස්සරහින් bullet එකක් වැටලා තියෙනවා. ඒ වගේම Facebook කියන text එක ඉස්සරහින් bullet එකක් තියෙනවා. ඒ වගේම Twitter කියන content එක ඉස්සරහින් bullet එකක් තියෙනවා. මේ විදිහට තමයි unordered list එකක් හදාගන්නේ. ඊළඟට මම කතා කරන්න යන්නේ ordered list ගැන. ordered list එකක් කියන්නේ අපිට පිළිවෙලට පහලට number කරලා අපිට list කරගන්න පුළුවන්. කලින් එකේ bullet තිබ්බේ unordered list එකේ. ඒ වගේම ordered list එකේ අපිට number වලින් බලා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද add කරන්න කියලා. මේකෙදි අපි use කරන OL කියලා tag එකක්. ordered list එකක් අපි add කරද්දී අපි OL කියන tag එකක් open කරලා මුලින්ම close කරගන්න ඕනේ. ඒකට මම OL tag එකක් open කරනවා. ඒ වගේම පහලින් line එකේ මම OL tag එක close කරගන්නවා. ඊට පස්සේ මම මේ tag දෙක මැද්දට දාගෙන අපි list එකේ content දාගන්න. අපි unordered list එකේ content දාගත්ත මතක ඇති li කියලා tag දෙයක් මැද්දේ. ඒ විදිහට තමයි ordered list එකෙත් li කියන tag දෙයක් open කරලා close කරගන්නවා. ඊට පස්සේ tag දෙක මැද්ද අපිට ඕනි content එක. මම කලින් content එකම දාගන්නවා YouTube. YouTube. එකට content දෙයක් වයි දාගන්නවා. li tag එකක් open කරා. li tag එකක් close කරා. ඊට පස්සේ tag දෙක මැද්දේ අපේ content එක enter කරනවා. මම මේකට දාන්නම් Facebook කියලා. right. දැන් මම මේක save කරනවා. මෙතන file ගියා. save නැත්නම් control S shortcut key එක. ඊට පස්සේ මම මගේ browser එකට යනවා. ඊට පස්සේ මෙතනින් refresh කරනවා. දැන් පේනවා අපේ list එක අපිට browser එකේ appear වෙනවා. ඒ වගේම ඉස්සරහින් අපිට number වෙලා තියෙනවා. ordered list එකක් කියන්නේ මෙන්න මේ වගේ add කරගන්න කොහොමද කියලා අපි ආයෙත් මතක් කරමු. මුලින්ම OL tag දෙයක් open කරලා close කරනවා. ඊට පස්සේ li tag එක open කරලා close කරන tag එක මැද්දේ අපිට ඕනි content එක අපි enter කරගන්නවා. ওই විදිහට තමයි ordered list එකක් add කරගන්නේ.
ඊළඟට අපි කතා කරන්නේ ඩිස්ක්‍රිප්ෂන් ලිස්ට් එකක් ගැන. ඩිස්ක්‍රිප්ෂන් ලිස්ට් එකක් කියන්නේ සාමාන්‍යයෙන් මොකද කොෆි ෂොප් එකකට හරි මොකද කෑම කඩේකට හරි රෙස්ටොරන්ට් එකකට හරි ගිහම අපිට හම්බෙන මෙනු එක. ඒ මෙනු එක වගේ අපිට ඒකේ තියෙන හෙඩින් එකක්, ඒ වගේම හෙඩින් එකේ යටතේ තියෙනවා කන්ටෙන්ට්, ඒ වගේ දේවල් අපි ඇඩ් කරගන්නේ කොහොමද කියලා බලමු අපේ වෙබ් පේජ් එකට HTML යූස් කරලා. මුලින්ම අපි ඩිස්ක්‍රිප්ෂන් ලිස්ට් එකක් ඇඩ් කරගද්දී DL කියලා ටැග් එකක් ඕපන් කරලා ක්ලෝස් කරගන්නවා. ඒකට මම මුලින්ම DL ටැග් එකක් ඕපන් කරගන්නවා. less than symbol එක DL කියලා ටයිප් කරලා greater than symbol එකෙන් open bracket එක close කරගන්නවා. ඊට පස්සේ මම line එක පහළට ඇවිල්ලා DL tag එක close කරගන්නවා. ඒකට කරන්න තියෙන්නේ less than symbol එක slash එක ඒ වගේම DL කියලා ටයිප් කරලා greater than symbol එකෙන් close කරගන්නවා. ඊට පස්සේ අපි add කරගන්න ඕනේ මේකේ title එකක්. ඒකට අපි DT කියන tab එක use කරනවා. මම type කරනවා DT කියලා. ඊට පස්සේ opening bracket එක close කරගන්නවා. ඊට පස්සේ DT tag එක අපි close කරගන්නවා. less than slash DT greater than. ඊට පස්සේ මෙතන title එකට මම දානවා මෙතෙන්ට අපි YouTube කියලාම දාමු. YouTube කියලා type කරනවා. ඊට පස්සේ මේ title එක යට තියෙන data අපි enter කරගන්න ඕනේ. ඒකට අපි use කරනවා DD කියන tag එක. පෙර ආකාරයටම මම මේක tab එකකින් ඉස්සරහට යනවා අපිට පැහැදිලිව හඳුනා ගන්න ඕන හින්දා DD tag එක DD කියලා open කරනවා. DD tag එක අපි close කරගන්නවා. ඒකට කරන් තියෙන්නේ සුපුරුදු විදිහටම less than symbol එක slash symbol එක ඊට පස්සේ DD කියලා type කරලා greater than symbol එක. ඊට පස්සේ මේ DD tag එක මැද්දේ අපි content එක අපි මෙතන tutorial කියලා type කරමු. කියලා type කරන ඊට පස්සේ මට තව content එකක් add කරගන්න ඕනේ. ඒකට මම තව title එකක් දානවා. DT tag එකක් open කරලා close කරගන්නවා. ඊට පස්සේ ඒක title එකක් add කරගන්නවා. මම ඒකට දාන්නම් Facebook කියලා. ඊට පස්සේ ඒ title එකට ඕනි data මම enter කරනවා. DD tag එකක් open කරනවා. DD tag එක close කරගන්නවා. හරි. මම ඒකට ADD data tag එකට මම enter කරනවා marketing කියලා enter කරනවා. මම දැන් මගේ web page එක save කරගන්නවා. control S shortcut එක එහෙම නැත්නම් file ගියා. save. ඊට පස්සේ මම මගේ browser එකට යනවා. ඊට පස්සේ refresh කරනවා. හරි. දැන් මේ තියෙන අපි enter කරගත්ත title එක. YouTube මම ඒකේ enter කරගත්ත data එක තමයි DD tag එක යටතේ enter කරගත්තේ tutorial කියන content එක. ඒ වගේම DT කියන tag එක යටතේ Facebook කියන එක මම enter කරගත්තා. ඊට පස්සේ DD කියන tag එක යටතේ මම marketing කියන content එක enter කරගත්තා. ඔය විදිහට තමයි description list එකක් අපි හදාගන්නේ. අපි දැන් කතා කරමු nested list එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඔයාලගේ list item වලට sub list එකක් දාගන්නේ කොහොමද? sub content එකක් දාගන්නේ කොහොමද කියලා. ඒකට මම දාගෙන තියෙනවා body tag එක ඇතුලේ UL tag එක. ඒකවල list item තුනක් තියෙනවා. YouTube, Facebook, Twitter කියන. මට දැන් මේ YouTube කියන එකට තමයි sub content එක දාගන්න ඕනේ. ඒකට මම YouTube කියන එකේ li tag දෙක li tag එකේ closing bracket එක පහළට ගන්නවා පැහැදිලි වෙන්න ඕන හින්දා. අපි මේ nested list එක හදාගද්දි අපේ list එක දාගන්නේ YouTube කියන එකේ li tag එක කියන්නේ list tag එක මැද්දේ. ඒක හින්දා මම මේ list tag දෙක මැද්දෙන් මම UL tag එකක් open කරගන්නවා. UL tag එක close කරගන්නවා. ඊට පස්සේ මම මේ UL tag එක පහළට ගන්නවා. ඊට පස්සේ මේ UL tag දෙක මැද්දේ තමයි අපි අපේ sub content එක දාගන්නේ. ඒකට මම li tag එකක් open කරනවා. නැවතත් li tag එක close කරගන්නවා. ඊට පස්සේ මම ඒ අලුතින් open කරගෙන close කරගත්ත li tag දෙක මැද්දේ මම දානවා tutorial කියලා. ඊට පස්සේ මට තව එකක් දාගන්න ඕනේ. තව sub list එකක් දාගන්න ඕනේ. මම ඒක නැවතත් li tag එකක් open කරගන්නවා. නැවතත් li tag එක close කරගන්නවා. ඊට පස්සේ මේ li tag දෙක මැද්දේ මම දානවා songs කියලා.
right අපි දැන් බලමු අපේ රිසල්ට් එක කොහොමද කියලා. මම දැන් මේක සේව් කරගන්නවා control S shortcut key එක use කරලා. ඊට පස්සේ මම මගේ browser එකට ගිහිල්ලා refresh කරගන්නවා. දැන් පේනවා YouTube කියන main heading එක තියෙනවා. ඒක මැද්දේ තියෙනවා tutorial ඒ වගේම songs කියලා. මම නැවතත් මේ code line එක explain කරන්න. අපිට මේ YouTube කියන list එකට sub list එකක් add කරගන්න ඕනේ උනේ. ඒකින්ද අපි මේ YouTube කියන එක දාලා තියෙන li tag දෙක මැද්දේ ul tag දෙකක් අලුතෙන් open කරගන්නවා. ඊට පස්සේ ඒ ul tag දෙක මැද්දෙන් අපි list එකක් add කරගන්න ඕනේ හින්දා අපි li tag දෙකක් open කරලා close කරලා ඒ මැදට අපේ content එක දානවා. මේ විදිහට තමයි nested list එකක් හදාගන්නේ. HTML list ගැන කතා කරන්න තියෙන ඔය වගේ දේවල් තමයි. ඉතින් මේ tutorial එකට තව මොනවද එකතු වෙන්න ඕන නම් පහලින් comment කරන්න කියන ගාම දැනට මම sign out වෙනවා program එක host කරන මම ගිහානි රාජ්. subscribe කරලා නැත්නම් අපිට subscribe කරන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තේ තියෙන notification bell icon එක click කරලා තියාගන්නත් අමතක කරන්න එපා. හම්බෙමු තවත් brand new tutorial එකකින් මේ SL Tech Flow webmaster video series එක.